Hello guys, ResourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අලුත් වීඩියෝ එකක් එක්ක ඔයගලන් ගාවට ඇවිල්ලා ඉන්නවා මම. ඉතින් බලාකුළු පරිගණනය එහෙම නැත්නම් cloud computing කියන්නේ මේ වෙනකොට හැම කෙනෙක්ම වගේ අහලා සහ භාවිතා කරලා තියෙන concept එකක්. ඉතින් ඔයා දැනුවත් හෝ නොදැනුවත්ව බොහෝ වෙලාවට ඔයා cloud computing වල user කෙනෙක් වෙලා ඉවරයි මේ වෙනකොටත්. ඉතින් මොකක්ද මේ ඔයා නොදැනුවත්වම පාවිච්චි කරන cloud computing කියලා කියන්නේ. මුලින්ම අපි කතා කරමු cloud computing එකේ ඉතිහාසය ගැන. ඉතින් ලෝකයේ මේ වෙනකොට පිළිගත්ත මතය තමයි JCR ලිට්ලිඩර් මහතා 1960 දී මේ concept එක අරගෙන ආවා කියලා. ඇත්තටම මේක ARPANET project එකේ තවත් එක කොටසක්. ඉන්ටර්නෙට් හිස්ටරි එක ගැන දන්න කෙනෙක් නම් ඔයා ARPANET කියනවා අනිවාර්යයෙන්ම දන්න දෙයක්. ඉතින් ARPANET කියලා කියන්නේ second world war එක කාලේ US වල military එකේ කට්ටියට data share කරගන්න ඒගොල්ලන් හදාගත්ත internal network එකක්. නමුත් පසු කාලීනව ඒක එක ශේෂ්ත්‍ර වලට පැතිරිලා අද අපි භාවිතා කරන ඉන්ටර්නෙට් එක නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් කෙසේ වෙතත් cloud computing කියලා කියන්නේ මේ වෙනකොට හැම කෙනෙක්ම use කරන technology එකක්. ඉතින් අපි ඉස්සරහට කතා කරගෙන යමු මොකක්ද මේ cloud computing වලින් වෙන්නේ කියලා. දැන් අපි කතා කරමු ඇයි cloud computing කියන නම විශේෂයෙන්ම cloud කියන නම මෙතනට එන්නේ කියන එක. ඉතින් ඇත්තටම ඇයි cloud කියන නම දැම්මේ? වෙන මොකක් හරි computing කියලා දාන්න තිබ්බනේ. ඇත්තටම cloud එකක් ගත්තම අහසේ තියෙන cloud එකක් අපි අරගමු. අහසේ තියෙන cloud එකක් ඕනම තැනක ඉඳන් අපිට බලන්න පුළුවන්. ඒ කියන්නේ ඕනම කෙනෙක්ට මේක පොදු දෙයක්. දැන් අපි ඕනම cloud එකක් ගත්තම මේ cloud එක ඕනම country එකට යන්න පුළුවන් හුලඟත් එක්ක. ඉතින් හැමෝටම පොදු සංකල්පය ගේන්න තමයි මේ cloud computing කියන එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට මෙතන විශේෂම කාරණය තමයි ඔයාට ඔයාගේ cloud space එකේ ඔයා store කරන ඕනම data එකක් ලෝකයේ ඕනම තැනක ඉඳන් internet connection තියෙන device එකකින් access කරන්න හැකියාව තියෙනවා. ඉතින් මොකද්ද මේ මම කිව්වේ? ඇත්තටම කොහොමද මේක වෙන්නේ? ඉතින් ඇත්තටම මේක පිටිපස්සේ තියෙන concept එක වෙන්නේ cloud computing වලදී අපි කතා කරනවා servers ගැන. ඉතින් ඔයගලන් දන්නවා මේ වෙලේ ලෝකයේ ධනවත් රටවල් වල විවිධ සමාගම් විසින් server computers maintain කරගෙන යනවා. ඉතින් මේ server computer එකක් individual user කෙනෙක්ට buy කරලා තමන්ගේ personal දේවල් වලට use කරන්න අමාරුයි. මොකද ඒකේ cost එක ඇත්තටම ගොඩක් වැඩි නිසා. ඉතින් මොකක්ද මේගොල්ලන් කරලා තියෙන්නේ? ධනපතියන් විසින් මේ server computers purchase කරලා ඒගොල්ලන් මේ server එකේ තියෙන storage එක පොඩි කොටස් වලට වෙන් කරලා ඉතින් මේ සාමාන්‍ය ජනතාවට මේවා access කරන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් ඔන්න ඔය එකක් තමයි Google වල ඔයගලන් පාවිච්චි කරන drive එක. Google Drive එක. ඉතින් ඔයාගේ Google Drive එකේ කවදාවත් වෙන කෙනෙක් දාපු document එකක් අපිට බලන්න බැහැනේ. ඔයාගේ Google Drive එකේ තියෙන ඔයාට අදාළ ඒවා. නමුත් වෙන කෙනෙක්වත් එක්ක share කරොත් ඔයාට බලන්න පුළුවන්. එහෙම නැතුව ඔයාට Google Drive එකේ තියෙන ඔයාට අදාළ දේවල් විතරයි. ඉතින් මේක කොහොමද වෙන්නේ? මෙතනදි වෙන්නේ ලොකු සර්වර් එකකින් පොඩි කොටසක් ඔයාට access කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඉතින් ඔයාට මම කලින් කිව්වා වගේ ලෝකේ ඕන තැනක ඉඳලා ඔයාගේ Gmail එකයි password එකයි එක්ක Google Drive එක access කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ සංකල්පය තමයි cloud computing කියලා කියන්නේ. ඉතින් මම ඔයාලට වීඩියෝ එක පටන් ගද්දිම කිව්වේ අන්න ඒක නිසා තමයි ඔයත් නොදැනුවත්වම මේ වෙනකොට cloud computing වල user කෙනෙක් වෙලා ඉවරයි කියලා. ඉතින් ඔයාට Gmail එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඔයත් cloud computing වල user කෙනෙක්. හරි. අපි දැන් අත්‍තරම මොනවද මේ cloud එකක තියෙන්නේ කියලා පොඩ්ඩක් බලමු. ඉතින් මේ පින්තූර පෙන්නලා තියෙනවා cloud එකක මොනවද තියෙන්නේ cloud computing ඇතුලේ අපි මොනවද ගැනද ඇත්තටම කතා කරන්නේ කියලා. ඉතින් ඇත්තටම මම කලින් කිව්වා වගේ මෙතන servers තියෙනවා virtual desktop. ඉතින් අපි ඉස්සරහට වීඩියෝ එකේ කතා කරමු infrastructure as a service කියලා cloud computing වල service එකක්. ඉතින් එතනදී අපි ඉගෙන ගන්නවා මොනවද virtual server එකක් virtual desktop එකක් කියන්නේ කියලා. ඊළඟට විවිධ software උදාහරණයක් විදිහට Microsoft 365
එක software එකක්. එහෙම නැත්නම් ඇත්තට මේක application එකක් විදිහටත් අපිට සලකන්න පුළුවන්. ඊළඟට software platforms විදිහට අපිට කියන්න පුළුවන් එක එක softwares අපි develop කරන්න ගන්න තවත් software online අපි use කරන ඒවා software platforms. Data storage කියන්නේ අපි කලින් කතා කරා වගේ Google Drive වගේ පොඩි පොඩි storage locations. ඉතින් මේ හැම දෙයක්ම cloud computing එහෙමත් නැත්නම් වලාකුළක් ඇතුලේ තමයි ඇත්තටම ස්ටෝර් වෙලා තියෙන්නේ. වලාකුළක් කියලා කියන්නේ පටල ගන්න එපා. අහසේ තියෙන වලාකුළු නෙවෙයි. සර්වර් එකක තියෙන ස්පේස් එකට තමයි මේ cloud එකක් කියලා අපි cloud computing වලදී කියන්නේ. ඉතින් අපි මොබයිල් ෆෝන් වලින් ලැප්ටොප් වලින් ඩෙස්ක්ටොප් වලින් ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙලා මේ ඕනම දෙයක් අපිට පුළුවන් ඇක්සස් කරන්න. හරි අපි යමු දැන් අර මම කලින් කිව්ව infrastructure as a service කියන්නේ මොකක්ද කියලා බලන්න. ඉතින් අපි මේ වීඩියෝ එකේ ඉස්සරහටත් කතා කරනවා තවත් services දෙකක් ගැන. මුලින්ම මම කියලා ඉන්නම් මෙන්න මේක cloud computing වල තියෙන විශේෂම ලක්ෂණය තමයි අපිට ඕනෑම තැනක ඉඳලා මේක ඇක්සස් කරන්න ඕනෑම වෙලාවක මේක ඇක්සස් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඕනම ඩිවයිස් එකකින් ඔයාට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඔයාගේ Gmail එක එහෙම නැත්නම් ඔයාගේ යූසර් නේම් එක පාස්වර්ඩ් එක ඔයා ගාව තියෙනවා නම් මේ සර්විස් එක ඔයාට ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකට උදාහරණ විදිහට අපි කතා කරොත් ඔයාගේ Google Drive එක ඔයා iPhone user කෙනෙක් නම් Mac devices use කරන කෙනෙක් නම් ඔයාගේ iCloud එක මේ විදිහට cloud computing වල outcome එකක් විදිහට හිතා ගන්න. ඒ කියන්නේ ඔයා නොදැනුවත්වම මේ වෙනකොටත් cloud computing user කෙනෙක්. අපි යමු cloud computing වලින් කරන services මොනවද? services තුනක් තියෙනවා ඇත්තටම infrastructure as a service, platform as a service, software as a service කියලා. ඉතින් ඒකේ මුල්ම service එක විදිහට අපිට කියන්න පුළුවන් infrastructure as a service කියන එක. ඉතින් මෙතනදී මොකක්ද වෙන්නේ කියලා අපි කිව්වොත් මෙතනදී විශේෂයෙන්ම virtualized computing resources තමයි අපිට ලබා දෙන්නේ. මොනවද මේ virtualized computing resources කියලා හඳුන්වන්නේ? අපිට ඉන්ටර්නෙට් එකේ ඉඳන් use කරන්න පුළුවන් computer resources වලට. උදාහරණයක් විදිහට අපි කතා කරොත් Microsoft Azure, Google Cloud Platform, Amazon Web Services, ඊළඟට Oracle Cloud Infrastructure. එතකොට මේවා තමයි අපිට කියන්න පුළුවන් infrastructure as a service. ඉතින් මොනවද මේ infrastructure as a service වලින් අපිට වෙන්නේ? ඉතින් මෙතනදී operating system එක applications configurations මේ හැම දෙයක්ම user ට control කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඉතින් මේ එක එක softwares වල user ට log වෙලා වැඩ ටික කරගන්න පුළුවන්. cloud space එක provide කරන team එකෙන් තමයි මේක infrastructure ගැන සැලකිලිමත් වෙන්නේ. ඇත්තටම අපේ computer එකේ අපි හිතමු අවශ්‍ය infrastructure නැහැ මොකක් හරි වැඩක් කරන්න. storage එක මදි. එහෙමනම් අපිට පුළුවන් මෙන්න මේ වගේ service එකක් ලබා ගන්න internet එකට ගිහිල්ලා cloud computing access කරලා. එතකොට මේකෙදි විශේෂයෙන්ම අපේ computer එකක් ගත්තොත් අපිට physical storage එක වැඩි කරනවට වඩා internet එකෙන් මේ service එක අරගන්න එක වාසිදායකයි, cost එක අඩුයි. ඉතින් මේක විශේෂම service එකක් cloud computing වලදී අපිට ලැබෙනවා. ඊළඟට අපි කතා කරොත් software as a service. මොකක්ද මේ software as a service කියන්නේ? මේක නම් ඔයා ගොඩක් වෙලාවට භාවිතා කරන දෙයක්. ඉතින් software as a service කියලා කියන්නේ අපිට computer එකේ download කරලා install කරලා භාවිතා කරන්න අවශ්‍ය නෑ මේවා. අපිට පුළුවන් web browser එකේ ඉඳලම directly මේ services access කරන්න. ඉතින් මොනවද උදාහරණ? මම අර කලින් වීඩියෝ එක පටන් ගද්දි වගේ කිව්වා Microsoft 365. ඉතින් ඔයාට Microsoft Office package එක download කරන්න ඕන නෑ computer එකට තවදුරටත්. ඔයාට පුළුවන් Microsoft 365 online version එක use කරන්න. සියලුම දේවල් ඔයාගේ කරගන්න පුළුවන් කිසිම වෙනසක් නැහැ. විශේෂ කාරණේ තමයි ඔයාට physically computer device එකේ storage එක use කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා හිතන්නකෝ ඔයාගේ storage එක හරිම අඩු
කම්පියුටර් එකක් තියෙන්නේ කියලා. අන්න ඒ වෙලේටත් ඔයාට පුළුවන් Microsoft 365 පාවිච්චි කරලා ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා ඔයාගේ වැඩ ටික ලස්සනට කරගන්න. ඒ වගේම තමයි Google Workplace ඔයගලන් දන්නවා ගොඩක් 365 වල හා සමානම සර්විසස් ගණනාවක් අරගෙන යනවා Workplace වලිනුත් Dropbox ඔන්න ඔය වගේ software සහ Canva software එක. ඉතින් මේ ගොඩක් software ඉන්ටර්නෙට් එකේ වෙබ් බ්‍රවුසර් එකක් තුල ඉඳන් ඔයාට වැඩ ටික කරගන්න අවස්ථාව සපයලා දීලා තියෙනවා. හරි. ඊළඟට අපි කතා කරමු platform as a service. ඉතින් මොකක්ද platform as a service කියලා කියන්නේ? විශේෂයෙන් මේ service එක සාමාන්‍ය users ලට වඩා developers ලට තමයි උදව් කරන්නේ. ඉතින් ඇත්තටම සාමාන්‍ය users ලට උදව් කරන service එක වෙන්නේ software as a service. හැබැයි මෙතනදී platform as a service එකේදී ගොඩක් වෙලේට software build කරන්න, ඒවා auto run කරන්න, online testing කරන්න, ඊළඟට software වල ඔය management activities කරගන්න, අන්න ඒ වගේ දේවල් වලට codes auto generate කරන්න, ඔය වගේ activities වලට තමයි මේ platform as a service කියන service එක ලබා දීලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේවා developers ලට තමයි විශේෂයෙන්ම වැදගත් වෙන්නේ. ඉතින් අවසන් වශයෙන් තව පොඩි දේවල් ටිකක් මට කියන්න ඕනේ. ඇත්තටම cloud computing භාවිතා කරද්දී ඔයාලට තියෙන වාසි සහ අවාසි මොනවද? වාසි තමයි ගොඩක් වැඩි ඇත්තටම. මොකද ඔයාට computer එකේ physical storage එක ලොකුවට අවශ්‍ය නැහැ. performance ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද හැමදේම ඔයාට online cloud එකකට ගිහිල්ලා cloud එකේ තියෙන resources පාවිච්චි කරලා කරගන්න පුළුවන්. ඉතින් cloud එකෙන් ඔයාට infrastructure එක, platform එක, software එක මේ තුනම free ලබා දෙනවා ගොඩක් වෙලේට. අනිත් දේ තමයි speed එක අපිට improve කරගන්න පුළුවන්. ඊට අමතරව maintenance issues හරිම අඩුයි, update කරන්න ප්‍රශ්න නැහැ. මේන්ටේන් කරන්න PC එකේ ලොකුවට දේවල් ඔයාට වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ දේවල් ලොකු වාසියක් වෙනවා ඔයාට දීර්ඝකාලීනව clouds එක්ක වැඩ කරන් යනකොට. එතකොට disadvantage එකක් විදිහට විශේෂයෙන්ම දකින්න තියෙන ඇත්තටම ලංකාව වගේ රටවල් වලට තමයි මේ ප්‍රශ්නෙත් තියෙන්නේ. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් low internet connection එකකදී ඇත්තටම developer කෙනෙක් නම් ඔයාට platform එකක් විදිහට මේ cloud based softwares පාවිච්චි කරන්න ටිකක් අමාරුයි. මොකද lags තියෙන්න පුළුවන්. ඉතින් ඕක තමයි මේන්ම issue එක වෙන්නේ ලංකාව වගේ country එකට. නමුත් ඉතින් overall ගත්තම cloud computing කියන්නේ ගොඩක් වැදගත් සහ හැමෝටම ගොඩක් වෙලේට අත්‍යවශ්‍යම technology එකක්. ඉතින් මං හිතනවා ඔයගලන් අද වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයගලන්ව හම්බෙන්න බලාපොරොත්තු වෙනවා. හැමෝටම සුබ දවසක්.